අද මං ඔයාලත් එක්ක බෙදාගන්නේ දහවල් ඉඳලා හවස් සරුවක් මං ගත කළේ කොහොමද කියලා. හාල් එක රයිස් කුකර් එකට තියලා දැන් සූදානම් වෙන්නේ පරිප්පු ටික හදාගන්න. පරිප්පු ටික ලිපට තියලා මේ විදියට ගොටු කළ ටික මං හොදගත්තා. පරිප්පු ටිකත් උයලා ඉවර වෙන්න ළඟයි. ඒ අතරේ බතත් හරි. ඊට පස්සේ මං ගොටු කොළ ටික කපා ගත්තා. අද කෙහෙල් කොලේ කන්න හිතුණා. මං හිතනවා ඔයාලටත් ඒ වගේ පුංචි පුංචි ආසාවල් ඇති කියලා. මේ විදියට දවල් කෑම එක කාලා ටිකක් නිදහසේ ඉන්නකොට ඔන්න හීනියට පොද වැස්සක් ගියා. ඒ දිහත් සතුටින් බලාගෙන හිටියා. ඉතින් ඔයාලට ලැබෙන ජීවිතේ පුංචි පුංචි මොහොතවල් සතුටින් විඳින්න. ඉවර වුණු 3-5 බෝතල් ටිකක් තිබ්බා. ඒ ටිකත් හොදලා ආයෙමත් අවුව පෑවුවට පස්සේ පොඩ්ඩක් අවුවට තියලා වේලලා ගත්තා. පුංචි පෙම්බු යාළුවෝ හිමයායේ යාළුවෝ පුංචි පෙම්බු යාළුවෝ හිමයායේ යාළුවෝ දුවේ පුතේ දුවලා එන්න හිම දුපත බලා ගන්න ලාලලා පෙම්බු යාළු අඳුන ගන්න හිනා වෙන්න ගී ගයන්න පුංචි පෙම්බු යාළුවෝ හිමයායේ යාළුවෝ පුංචි පෙම්බු යාළුවෝ හිමයායේ යාළුවෝ ඉතින් ඉඩක් ලැබුණු හැම මොහොතකම මං හරි ආසයි කාටුන් බලන්න. හරියට පුංචි ළමයෙක් වගේ. සාමාන්‍ය නගරයක්. මස් කණය, බේකරිය, රොටි කණය, එල්ෂීම, බැංකුවකුත් තියෙනවා. සමහර නගර වැසියන් ටිකක් වැඩිපුර වෙලා වැඩ කරනවා. තවත් සමහර අය වැඩ ඉවර වෙලා ගෙදර ගිහිල්ලා වැඩ කරනවා. මල් වලට පුරානෝ වගේ වැඩ. මල් වෙන්න නම් වගේ වැඩ. ඕනෙක සාමාන්‍ය කෙනෙක් ජීවිතේ ගෙවනවා. හැබැයි උගොඩ නම් ඒක වෙනස්. අද දවස එයාගේ ජීවිතේට නම් පුදුමාකාර දවසක්. හැබැයි කාදර තවම පටන් ගත්තේ නෑ. විමලා මෙයා ආවද? ඇයි කලින් ආවේ විමලා කිව්වෝ? ඉස්සරදේ කියන්න අමතකුණාද? ඉස්සරදේ ආසාවල් එක තියෙනවා හිතන්න. වඩගෙන් ඉන්න ළමයි දින පොඩ්ඩක් හිටන්න. අන්නකට රාස්තාවක් ගන්න හිතන්න. මේක අපේ රට වෙනුවෙන් මනුෂ්‍ය වර්ගයා වෙනුවෙන් කරන ලොකු වැඩි දෙයක් නෑ. ඔයාට කියන්න තියෙන්නේ. කාගේද ඔය අදහස? ඔයා මොනවද හිතන්නේ? මොනවද කැමති කියන්නේ? කාගේද ඔය කියන අදහස? ඊට පස්සේ මං ආව පොඩ්ඩක් වත්ත පැත්තට. හවස ඉර බැහැගෙන යද්දි ඇත්තටම හරිම ලස්සනයි. වේලුණු රෙදි ටිකත් එවෙලම අරගෙන පිළිවෙලකට නවලා අල්මාරියෙන් තිබ්බා.
ඒ වැඩ ටික ඉවරුණාට පස්සේ මම ඒකත් හදාගෙන බිස්කට්ටුත් අරගෙන එළියට වෙලා ඒකක රස වින්ද අහස දිහා බලාගෙන. මොකද සැරෙන් සැරේට සමහර වෙලාවට වලාකුළු රස්සන රටාමවනවා. වැස්සත් එක්ක මදුරුව වැඩි හින්දා ඉක්මනින්ම හවස් වෙද්දි ජනෙල් වහනවා. ඊළඟට තියෙන්නේ ගේ අතු ගාලා මල් ටිකක් කඩාගෙන එන්න. දවසින් දවස මගේ පුංචි YouTube පවුලට එකින් එක සමාජිකයන් ඇතුළත් වෙනවා. ඉතින් ඒ හැමෝටම මං ගොඩාක් ස්තුතිවන්ත වෙනවා. ආයෙමත් ඉක්මනින් එනකම් පරිස්සමින් සුරක්ෂිතව ඉන්න. බුදු සරණයි.